A short time ago, the U.S. military carried out massive precision strikes on the three key nuclear facilities in the Iranian regime: Fordow, Natanz, and Esfahan. 360 with Umesh. ආයුබෝවන් හැමදෙනාටම හැමෝම හොඳින් ඉන්නවද? මම උමේෂ්, මම ඊශ්‍රායලයේ ඉන්නේ. ඉතින් අදට මිත්‍රවරුනි දවස් 7කුත් පහු වෙලා. ගිය 14 වෙනිදා පටන් ගත්ත මේ කලබලේ අදට දවස් 7ක් පහු වෙලා. ඉතින් ඊශ්‍රායලයේ පැත්තෙන් ගත්තොත් ඊශ්‍රායලට මේ වෙද්දි ඉරානයේ මිසයිල් 400කට වැඩි ප්‍රමාණයක් එවලා තියෙනවා. මිසයිල් 400ක් මේ සතියක් වගේ සතියකට ආසන්න වෙන කිට්ටු කාලය ඇතුළත මේ 400 ත් ඊශ්‍රායලයේ වාර්තා අනුව මිසයිල් 20ක් වගේ තමයි ඊශ්‍රායලට හානි කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඊටු සියලුම මිසයිල් ඊශ්‍රායලයේ තියෙන පවතින මිසයිල් ආරක්ෂණ පද්ධතිය විසින් විනාශ කරලා තියෙනවා. මේ 20ත් ජනාකීන ප්‍රදේශවලට වැටලා තියෙන බොහොම සුළුතරයක්. ඒ කියන්නේ ඒකනොත් හානි වෙලා තියෙනවා. හයිෆා ප්‍රදේශ. හයිෆා කියන්නේ වරාය නගරය. ඒ වගේම ප්‍රධාන ආර්ථික නගරය වෙන ටෙල් අවීව්, රාමත් ගාන්, ඒ වගේම බෙර්ෂුවා ප්‍රදේශවලට තමයි මේ මිසයිල් වලින් හානි සිද්ධ වුනේ. බොහෝ මිසයිල් වැටලා තියෙන ඒවා ජනශූන්‍ය ජනාකීන ප්‍රදේශවලට නෙමෙයි වැටලා තියෙන්නේ. ඒ වගේම මේ ප්‍රහාර වලින් මේ වෙද්දි 217 දෙනෙකු තුවාල වෙලා 24 දෙනෙකු මිය ගිහිල්ලා තියෙනවා. ඉරානයේ එල්ල කරපු බැලිස්ටික් මිසයිල් වලින් ඊශ්‍රායලයේ මිසයිල් ආරක්ෂණ පද්ධතිය මගහැරලා වැටිච්ච මිසයිල් වලින්. ඉතින් ඊශ්‍රායලයේ මේ වෙද්දි මේ සම්බන්ධයෙන් ස්ථාවරය ගැන කිව්වොත් ඊශ්‍රායල නම් කියන්නේ ඉරානයේ නාස්තික බලය විනාශ කරනකම් එයාලා මේ කරන සටන නවත්තන්නේ නැහැ කියලා. සාම සාකච්ඡා ගැන ගොඩක් දෙනෙක් කතා කරනවා. සාම සාකච්ඡා මේ රටවල් දෙක අතර සාමයක් ගොඩනගන්න උත්සාහ කරනවා. නමුත් ඉරානයේ පැත්තෙන් කියන ඉරානීය සාම සාකච්ඡා සඳහා යොමු වෙන්නේ නැහැ මේ ප්‍රහාර නවත්තනකම් කියලා. ඉතින් දැනට මේක විසඳුමක් නැති තත්වයක තමයි මේ ප්‍රශ්නේ තියෙන. ඉතින් තවත් දුරට දිගින් දිගට මේ ප්‍රශ්නේ ඇදීගෙන යන බවක් තමයි දැනට තියෙන තොරතුරු වලින් හෙළි වෙන්නේ. ඒ වගේම මගේ මිත්‍රවරු දැකලා ඇති ඉරානයේ හැමතිස්සෙම බැලිස්ටික් මිසයිල් ප්‍රහාර එල්ල කරනකොට පොකුර වශයෙන් තමයි මිසයිල් එවන්නේ. මේකට ප්‍රධාන කාරණාව තමයි ඊශ්‍රායලයේ පවතින මිසයිල් ආරක්ෂණ පද්ධතිය. මොකද පොකුරු වශයෙන් එව්වහම මිසයිල් ආරක්ෂණ පද්ධතිය ඊටාම කාර්යබහුල වෙනවා, නැත්නම් බිසි වෙනවා. එතකොට තමයි අර එකක් දෙකක් මිසයිල් ආරක්ෂණ පද්ධතියට මගේ හැරෙලා බිම පතිත වෙන්නේ. ඊශ්‍රායලයේ ඉන්න සම්පූර්ණ ජනගහනය ගත්තොත්, සම්පූර්ණ ජනතාව ගත්තොත් මිත්‍රවරුනි, මේ සියලුම ජනතාව යුද පුහුණුව ලැබපු අය. පිරිමි පාර්ශවය ගත්තොත් මේ හැමෝම අවුරුදු 3ක යුද පුහුණුවක් ගන්න ඕනේ. අවුරුදු 3ක් යුද සේවයේ යෙදෙන්න ඕනේ ඊශ්‍රායලයේ සියලුම ජනතාව. පිරිමි පිරිස ගත්තොත්, ඒ කියන්නේ පිරිමි අය ගත්තොත් අඩුම ආයුධ 4ක පුහුණුවක් ලබන්න ඕනේ කාලය ඇතුළත. ගැහැණු පිරිස ගත්තොත් අඩුම ආයුධ 3ක පුහුණුවක් ලබන්න ඕනේ. ඉතින් මේ රාජකාරියේ ඉන්න, ඒ කියන්නේ ඒ වගේ පුහුණුව ලබන රාජකාරියේ ඉන්න හමුදා සෙබළුන්, යුද හමුදා සෙබළුන්, නැත්තම් ආරක්ෂක අංශවල සේවය කරන අයට තමන්ගේ පෞද්ගලික අවිය ඊශ්‍රායලයේ ඕනම තැනක ගෙනියන්න බෑ. ඒ කියන්නේ රාජකාරී අවසන් වෙලා මෙයාලා මේ අවියත් එක්ක තමයි ගෙදර යන්නේ. සමහරක් විට තමන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් එක්ක ගියා වුණත් මේ අවියත් එක්ක තමයි අරගෙන. සමහරක් විට අම්මලා සේවයෙන් ඉතලා තමන්ගේ අම්මා දරුවොත් එක්ක යනවා. ඉතින් මේ අවිය කරේ එල්ලගෙන තමයි යන්නේ සාමාන්‍ය සිවිල් ඇඳුමින්. ඉතින් මෙයාලට මේවා පෞද්ගලිකව ගෙදර අරගෙන පාවිච්චි කරලා යන්න පුළුවන්. ගොඩක් අය අන්තර්ජාලය දැකලා ඇති. ඉතින් මේ මම ෆොටෝස් වගේ දාන්න බලන්න. ඉතින් මේක සාමාන්‍ය දෙයක්. මේ අවිය අරගෙන MR16 අවිය මම දන්න විදිහට මෙයාලට බහුතර පිරිසකට දීලා තියෙන MR16 ගිනි අවිය. ඉතින් මෙයාලා සාමාන්‍ය වැඩවලට, කියන්නේ ගෙදර වැඩවලට ඕනම වැඩකට යද්දී, රාජකාරීන් පිට වෙලා යද්දී මේ අවිය අරගෙන තමයි ඉන්නේ. ඉතින් මේ ඊශ්‍රායලයේ ඉන්නට නම් මේක එච්චර පුදුම වෙන්න කාරණයක් නෙවෙයි. නමුත් ඔයාලට දකින්නකොට පුදුම හිතෙනවා ඇති. මේ ආයුධත් එක්ක තමයි මෙයාලා එළිය මේව ගත කරන්නේ. ඉතින් ගොඩාක් ඊශ්‍රායලියන් ජාතිය ගාව අපි දැකලා තියෙනවා පිස්සෝල තියෙනවා. ගොඩක් අය ගාව පිස්සෝල තියෙනවා. නමුත් කාටවත් හානියක් හිංසාවක් කරන්නේ නැහැ. නමුත් අපි කියන්නේ ලොකුකම් පෙන්වන්න හයිරම් පාන්න යන්නේ නැහැ කවුරුවත්. මේ බොහොම සාමාන්‍ය විදියට ඉන්නවා මේ මිනිස්සු කතා කරලා hina වෙලා හැම ඉන්නවා. අර අවියක් තිබ්බා කියලා ලොකු ගැම්මකින් මේ මාන්නකින් හැසිරෙනවා. මම කවදාවත් දැකලා නැහැ. හරි නිහතමානී මේ මිනිස්සු. ඉතින් ඔයාලා පුදුම හිතනවා ඇති මේ සාමාන්‍යයෙන් ඉතින් පාරේ බස් එකේ කඩේකට, shopping mall එකකට කොහේ ගියත් මෙහෙම අවිය අරගෙන සාමාන්‍ය සිවිල් ඇඳුම් ඉස්සරසිට ගොඩක් අයව අපි ගොඩක් වෙලාවට දකිනවා. ඉතින් ඊශ්‍රායලට මේක සාමාන්‍ය දෙයක්. ඒ වගේම ඊශ්‍රායලය කියන්නේ මිත්‍රවරුනි ලංකාව වගේ 3න් 1ක වගේ භූමි ප්‍රමාණයක් තියෙන රටක්. හරිම කුඩා රටක්. ඉතින් ඉරානෙත් එක්ක බැලුවාම හරිම පුංචි රටක්. ජනගහනය ගත්තත් ලංකාවේ ජනගහනයෙන් භාගයක් වගේ තමයි ඊශ්‍රායලයේ ජීවත් වෙන්නේ.
ඒ වුණත් ආරක්ෂාව පැත්තෙන් රටේ දියුණුව පැත්තෙන් ගත්තාම ලෝකයේ තියෙන ප්‍රමුඛතම රටක් ආරක්ෂාව පැත්තෙන් ප්‍රමුඛතම රටක් ආර්ථිකය අතින් දියුණු ඊශ්‍රායලය කියන්නේ. ඒ වගේම ඊශ්‍රායලය හරි ප්‍රසිද්ධයි මොසාඩ් ඔත්තු සේවය හින්දා. ඉතින් මොසාඩ් කියපු ගමන් සාමාන්‍ය ලෝකේ ප්‍රබල රටවල් උනත් පොඩි චකිතයක් තියෙනවා. මොකද මොසාඩ් ඔත්තු සේවය කියන්නේ ලෝකේ බැහැ කියපු වැඩ ගොඩක් කරලා පෙන්නපු ඔත්තු සේවයක්. ඉතින් අති ප්‍රබල ඔත්තු සේවයක් ඊශ්‍රායලයේ සතුව තියෙනවා මොසාඩ් ඔත්තු සේවය. මේ දවස්වල ඉරානය ගැන විස්තර දන්න ගොඩක් අය දන්නවා ඇති. මේ ඊශ්‍රායලය එල්ල කරන ප්‍රහාරවලදී වැඩි කාර්යභාරයක් ඉටු කරන්නේ ඊශ්‍රායලයේ පවතින මොසාඩ් ඔත්තු සේවය. ඉතින් මොසාඩ් ඔත්තු සේවය කියන්නේ ඊශ්‍රායලයේ තියෙන වටිනම ආරක්ෂක අංශයක්. ඔයාලට පේනවා ඇති කොච්චර යුදයුණුසමක් තිබ්බත් මේ යුදෙව්ව මේ ඊශ්‍රායල ජාතිකයෝ නිවාඩු දවසේ යාලගේ සෙනසුරාදා සබත් දවසේ මේ වෙරළ තීරයට ඇවිල්ලා විනෝදන වැඩි තමන්ගේ පවුලේ දරුවෝ එක්ක. ඉතින් මෙයාලා පොඩි කාලේ ඉඳලම මේ තත්ත්වේ නුහුරු දෙයක් නෙමෙයි යාලට. ඒ කියන්නේ මේ ඊශ්‍රායලේ බිහිවෙච්ච වෙලාවෙ ඉඳලා යාලා දන්නවා අවට රටවල් වලින් ලොකු තර්ජනයක් යාලට තියෙනවා කියලා. මොකද අවට තියෙන රටවල් පහම ඇවිල්ලා මුස්ලිම් රටවල්. ඉතින් යාලට තර්ජනයක් තියෙනවා කියලා එයාලා හැමතිස්සෙම දන්නවා. ඒක මතක තියාගන්න. ඒ දවස්වල ඉඳපු නායකයෝ ඉඳලා ඒවට ගැලපෙන්න මේ රට දියුණු කරා සංවර්ධනය කරා මානව සම්පත් ගොඩ නැගුවා. තාක්ෂණය අතින් යුද ශක්තිය අතින් ආර්ථිකය අතින් මේ හැමදේම ගොඩ නගලා තියෙන මෙහෙ ඉන්න මිනිස්සුන්ට පොඩි කාලේ ඉඳන් මේවා සාමාන්‍ය දේවල්. මොකද අතීතයේ ඉඳලාම එක රටවල් එක්ක යුද්ධ කරා මෙයාලා. ඒවෙන් පරාද වෙලත් නෑ අද වෙනකන්. උපක්‍රමශීලීව උපායශීලීව ඒවත් ජයග්‍රහණය කරා. ඉතින් අපි බලමු ඉස්සරහට මේ තියෙන යුද වාතාවරණය කොයි පැත්තට හැරෙයිද කියලා. ඒ වගේම ඊශ්‍රායලයේ තියෙන ආරක්ෂක අංශය හඳුන්වන කෙටි නම තමයි IDF කියලා. IDF කියලා කියන්නේ ඊශ්‍රායලි ඩිෆෙන්ස් ෆෝසස් කියන එක. ඉතින් මේ IDF එකට තමයි ඊශ්‍රායලයේ ගුවන් හමුදාව, යුද හමුදාව, මෙයා බුද්ධි අංශ මේ හැම දෙයක්ම තියෙන්නේ IDF එක යටතේ. ඒ වගේම මේ වෙද්දී ඊශ්‍රායලය දන්වලා තියෙනවා ඉරානයේ තියෙන සියලුම තොරතුරු හෝමාරු ක්‍රම වලට තාක්ෂණිකව ඇතුල් වෙලා ඉවරයි කියලා. ඉතින් පහුගිය දවස්වල අන්තර්ජාතික මාධ්‍ය ගැන මාධ්‍යත් එක්ක සම්බන්ධ වෙලා හිටිනවා. ඔබ දන්නවා ගොඩක් හැක් කිරලි කියන්නේ සමාජ මාධ්‍ය හැක් කරලා නොයෙක් පණවිඩ ඊශ්‍රායලය විසින් නිකුත් කරලා තියෙන ඉරානයේ මාධ්‍යවලදී. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මේ වෙද්දී මොසාඩ් ඔත්තු සේවය සහ ඉරානයේ වර්තමානයේ පවතින බලයට විරුද්ධව ඉරානය තුල සිටින සාමාන්‍ය ජනතාව එකතු කරගෙන ලොකු මෙහෙයුමක් ඉරානය තුල කරගෙන යනවා. ඉතින් මේ මොසාඩ් ඔත්තු සේවය හා ඊශ්‍රායලයේ තියෙන මේ යුද ශක්තිය ගැන දන්නේ නැති අය ඉන්නවා නම් පොඩ්ඩක් YouTube එකේ Google එකේ search කරලා බලන්න අපිට ආසන්නතම සිද්ධිය ගන්න පුළුවන් 2024 සැප්තැම්බර් මාසේ හිස්බුල්ලා සංවිධානයේ නායකයා ඝාතනය කිරීමේ සිද්ධිය. ඉතින් මේ ඝාතනය කිරීමට කලින් මෙයාලා විස්මයජනක මෙහෙයුම් කිහිපයක්ම කරා. ඉතින් අන්තර්ජාලයෙන් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ හිස්බුල්ලා සංවිධානය ඊශ්‍රායලට හෝ වෙන කිසියම්ම සංවිධානයකට අහුවෙන්නේ නැති වෙන්න එයාලා පරණ පේජ් සිස්ටම් එක තමයි තොරතුරු හොමාරු කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් මේ පේජ් සිස්ටම් එක පාවිච්චි කරනවා කියලා දැකලා ඊශ්‍රායලය විසින් තුන්වෙනි පාර්ශවයක් යොදවලා මෙයාලා විසින් නිෂ්පාදනය කරපු පේජර් හිස්බුල්ලා සංවිධානයට සැපෙව්වා. ඉතින් මේ පේජරේ තිබුණු රීචාර්ජබල් නැත්නම් නැවත ප්‍රතිරෝපණය කළ හැකි බැටරි දෙකෙන් එකක් පුරණ ද්‍රව්‍ය සහිතව තමයි හිස්බුල්ලා සංවිධානයට යවුවේ. ඉතින් මේක පාවිච්චි කරලා මේගොල්ලෝ තොරතුරු සියල්ල අරගෙන ඉවරලා හිස්බුල්ලා නායකයා ඝාතනය කරන සතියකට දෙකකට පෙර මෙම පේජර් යන්ත්‍ර සියල්ලම තාක්ෂණිකව පුපුරව හැරියා. මේ පුපුරව හැරීමෙන් හිස්බුල්ලා සංවිධානයේ විශාල සමාජිකයන් පිරිසක් තුවාල වුණා. දෙවැනි පියවර වශයෙන් ලෙබනනය තුළ ක්‍රියාත්මක කොට හිස්බුල්ලා සංවිධානය විසින් පාවිච්චි කරපු වෝකි ටෝකි වල බැටරි වලට මේ විදිහටම කරලා පුපුරව හැරියා. එතනදී කිහිප දෙනෙක් මරමුවටපත් වුණා. මේ විදිහට තමයි මොසාඩ් බුද්ධි සේවය සහ ඊශ්‍රායලයේ බුද්ධි සේවය පාවිච්චි කරගෙන තාක්ෂණය පාවිච්චි කරගෙන මේ විද්වතුන්ගේ සහාය අරගෙන මෙයාලා සතුරන් හැටියට සලකන මෙයාට විරුද්ධව ඉන්න කණ්ඩායම් මර්ධනය කරන්නේ. හරි හෝ වැරදි එක මත මගේ මිත්‍රයින්ට තියෙන්න පුළුවන්. නමුත් අපිට ගන්න පුළුවන් දේ ශ්‍රී ලාංකිකයෝ හැටියට ගන්න එකයි මම හිතන්නේ මට වැදගත්. මිත්‍රවරුනි, මම යුද්ධය කියන රජලෙක මම කැමති අනුමත කරන දෙයක් නෙවෙයි. අතීතයේ ඉඳලම බලය ශක්තිය තියෙන මිනිස්සු තමන්ගේ බලය ශක්තිය පතුරවලා එයාලගේ අභිමතාර්ථ ඉටු කරගත්තා. ඉතින් මේ වෙලාවදිත් ඒ වගේ බලාරගලයක් වගේ තියෙන මේ බලාරගයට මැද වෙච්ච බොහොම පුංචි මිනිස්සු, පුංචි රටක් අපි. ලංකාවේ ඉන්න ගොඩක් අය ඉතින් මේ දවස්වල බොහොම කනගාටුවෙන් ඉන්නවා. අනේ යුද්ධ නිසා ඉරානේ මෙච්චරක් මැරලා නේද, මෙච්චරක් තුවාල වෙලා නේද, ඊශ්‍රායලයේ මෙච්චරක් මැරලා නේද, මෙච්චරක් තුවාල වෙලා නේද කියලා. ඉතින් මේ රටවල් දෙකම ගත්තත් මිත්‍රවරුනි, වර්තමානයේ ලංකාව ගත්තාම ලංකාවත් ඉන්නේ හරි ඛේදවාචක එක.
ඉතින් අපේ අය ගොඩාක් මේ යුද විශ්ලේෂක එහෙම මේ දවස්වල ඉන්නවා සමාජ මාධ්‍ය එහෙම. ඉතින් මේ සමහරකට ඊශ්‍රායලේ කොවිද තියෙන්නේ කියලාවත් දන්නේ නැතේ මේ මම දැකලා තියෙනවා නොඑක් දේවල් කියනවා. මම මේ රටේ ඉඳලත් නොදන්න දේවල් ගොඩක් අය ලංකාවේ ඉන්න කට්ටිය දන්න බවක් පේනවා. ඉතින් ඒවට ප්‍රතිඋත්තර දෙන්න යන්නේ නැහැ. මම ඉතින් හැම දෙයකටම උත්තර දෙන්න බෑ. ඉතින් කෙනාගේ බුද්ධි මට්ටම් අවබෝධය කරගෙන ඉන්න මට්ටම් වෙනස්. ඉතින් මම නිකන් දැනගන්න විතරක් කියන ලංකාවේ තියෙන ඛේදවාචකයක් කියලා කිව්වට ඉතින් ඔයාලා බලන්න මොකද්ද ඛේදවාචකය කියලා. 2024 රියා අනතුරු වලින් මිත්‍රවරුනි 2359ක් මැරලා තියෙනවා. වර්තමාන වෙද්දී මේ රටවල් දෙකේම යුද්ධයෙන් මැරිච්ච පිරිසටත් වඩා වැඩි පිරිසක් රියා අනතුරු වලින් මැරලා තියෙනවා. ඒ වගේම මේ වෙද්දී ඩෙන්ගු ව්‍යාප්තිය නිසා මේ අද දවසේ වෙද්දී 13 දෙනෙක් මැරලා තියෙනවා. ඉතින් මේව නොසලකා හරින්න බෑ. ඉතින් රටේ යුද්ධ නැහැ කියලා බලන්න මිනිස් ජීවිත අහිමි වෙන හැටි. ඉතින් මේ වගේ දේවල් වලට පිළියම් යොදන්න නැතුව මේ බලාරකලේ මැද්දට පැනලා මේ පුංචි රටක් විදිහට අපිට කරන්න පුළුවන් දෙයක් නැහැ. ඉතින් අපිට කරන්න පුළුවන් දේ අපේ රටේ මිනිස්සු බේර ගන්න ක්‍රමවේදයක් සකස් කරලා ඒක ක්‍රියාත්මක කරන එක තමයි. ඉතින් අදට මේ විස්තර ඇති. ඉතින් හැමෝම පරිස්සමට ඉන්න, හැමෝම පරිස්සමෙන් ඉන්න. ඒ වගේම මගේ ඊශ්‍රායලයේ ඉන්න මිතුරන්ට, ඉරානයේ ඉන්න මිතුරන්ට, ලාංකික මිතුරන්ට මම මතක් කරනවා පරිස්සමෙන් ඉන්න, තමන්ගේ ජීවිතේ පරිස්සම් කරගන්න. රජයෙන් දෙන ආරක්ෂක විධිවිධාන අනුව ක්‍රියා කරන විශේෂයෙන් ඊශ්‍රායලයේ ඉන්න මගේ මිතුරන්ගෙන් ඉල්ලනවා හැම වෙලාවෙම සයිරන් එක වැදුනහම නොටිෆිකේෂන් එකක් ආවහම ආරක්ෂිත බංකරවලට යන්න. ආයෙත් තොරතුරුත් එක්ක ලස්සන වීඩියෝ එකකින් හමු යමු. ඒ වගේම මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරලා නැති අයට YouTube channel එක subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඔයාලා ඊශ්‍රායලයේ ඉන්න මගෙන් දැනගන්න මොන හරි තොරතුරු තියෙනවා නම් ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරන්න ඕන නම් ඒ පිළිබඳවත් යෝජනා කරන්න. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න. ආයුබෝවන්. 360 with Umesh.